මේක භෞතික විද්‍යාවේ තියෙන පරීක්ෂණ අංක වලින් 10. 10 වෙනි පරීක්ෂණය තමයි සරල අවලම්බයක් භාවිතයෙන් ගුරුත්ව ත්වරණය සෙවීම කියලා කියන්නේ. මේක අයිති වෙන්නේ දෝලන සහ තරංග කියන පාඩමේ පළවෙනි ප්‍රැක්ටිකල් එක විදියට. ඒකට අවශ්‍ය උපකරණ ටික තමයි සරල අවලම්බයක්, මීටර් කෝදුවක්, ඒ වගේම විරාම ගටිකාවක්, ටයිම් එක මයින්න, නිවේශන කූරක් සහ මැදින් සිරස්ව කැපූ පොරොප්පයක්. මොකද මේ දේවල් ටික සම්බන්ධ කරන්න කියලා කොහොමද කියලා බලමුකෝ. සරල අවලම්බයක් කියලා කියන්නේ තන්තුවකින් අපි සම්බන්ධ කරපු ස්කන්ධයක්. හරි සරලයි. සරල අවලම්බයක් ගන්න අපි මේ විදිහට. ඒ වගේම මීටර් කෝදුව ඕන වෙනවා මේකේ දිග මනින්න. මේ තන්තුවේ දිග මනින්න. සරල අවලම්බයේ දිග හොයාගන්න. විරාම ගටිකාව ඕන වෙනවා මෙයාගේ කාලය තමයි අපි මනින්නේ. දෝලනයක් වෙන්න ගතවන කාලය. ඒක හොයාගන්න විරාම ගටිකාව ඕන වෙනවා. නිවේශන කූරක්. නිවේශන කූර කියලා කියන්නේ මෙයා පටන් ගන්න කොහෙන්ද? ස්ටොප් වොච් එක ඔන් කරන්න ඕන කොහෙන්ද? ඕෆ් කරන්න ඕන කොහෙන්ද? කියලා හොයන්න තමයි නිවේශන කූර පාවිච්චි කරන්නේ. මැදින් සිරස්ව කැපූ පොරොප්පයක්. මේ කෙළවරේ අපි පොරොප්පයක් දාලා හරියටම මේ උස නිශ්චය කරගන්න තමයි ඒක කරන්නේ. ඕගලන්ට මම වීඩියෝ එකක් පෙන්නනවා. ඒකෙදි පැහැදිලි වෙයි කොහොමද ඒක පාවිච්චි කරන්න කියලා. එතකොට මේකෙදි අපි කරන්නේ සරල අනුවර්තී චලිතය කියලා අපි ඉගෙන ගත්තා තුන්වෙනි පාඩමේ මුලම. අන්න ඒකෙදි අපි ඉගෙන ගත්තා සරල අවලම්බයක් ක්‍රියා කරන්නේ සරල අනුවර්තී චලිතයක් විදියට. මොකද මේක එක පැත්තකට ඇදලා අතහැරියාම මෙයා යන්නේ හැමතිස්සෙම නිශ්චිත පිහිටුමක් කරහා. නියත ලක්ෂයකට යොමු වුණු බලයක් සහිතව තමයි චලිත වෙන්නේ. ඒ නිසා අපි කියනවා මේකට සරල අවලම්බයක් කියලා. එතකොට මේ සරල අවලම්බය සඳහා සමීකරණයකුත් අපි ගොඩනැගුවා. මතක ඇති මෙන්න මේ සමීකරණය. සරල අවලම්බයේ දිග L නම් දෝලන කාලාවර්තයේ කැපිටල් T නම් සරල අවලම්බයේ දෝලන කාලයයි දිගයි අතර සම්බන්ධ වෙනවා මෙහෙම. කැපිටල් T කියන්නේ 2.5 L බෙදීම G වල වර්ගමූලය. මේ වර්ගමූල තිබ්බම අපිට ප්‍රස්ථාරයක් අඳින්න ගියාම සුළු කරන්න කරදර නිසා අපි කරන්නේ මේක වර්ග කරගන්නවා. T වර්ගය වෙනවා. 2 වර්ගය 4 වෙනවා. 5 වල වර්ගය එනවා. වර්ගමූල G වල වර්ගය කියන්නේ G වෙනවා. L එක මෙතනට එනවා. ඒතර මේක පොඩ්ඩක් හදලා ලියා ගන්නවා මේ ක්‍රමයට. ඒතර T වර්ගය තමයි අපි දාන්නේ y අක්ෂයට. ඒ කියන්නේ පරායත්ත විචල්්‍ය. L තමයි ස්වායත්ත විචල්්‍ය වෙන්නේ. එහෙනම් අපි මොකද්ද මේ ප්‍රැක්ටිකල් එකේදී කරන්නේ? L දිග වෙනස් කර කර මේ සිවිලිමේ තමයි ගැට ගහන්නේ අපි මේ නූල. මේ ගැට ගහපු නූලේ නැත්තම් කොහේ හරි ආධාරයක ගැට ගහනවා. මෙතන ඉඳන් මේ නූලේ මේ ස්කන්ධයට තියෙන දුර තමයි ගන්න. හරියටම ගන්නවා නම් ස්කන්ධයේ තියෙන මැද තැනට මැද ස්ථානයට මධ්‍ය ලක්ෂයට දුර ගන්න ඕන. එතකොට ඒ දුර තමයි අපි වෙනස් කරන්න කැමති විදිහට. මේක වෙනස් කර කර කාලයමයිනවා. කාලය ඒතකොට වෙනස් වෙනවා. සරල අවලම්බයේ උස වෙනස් වෙනකොට කාලය වෙනස් වෙනවා. හැබැයි සරල අවලම්බයේ ඇදලා අතාරින දුර ප්‍රමාණය වෙනස් වුණා කියලා කාලය වෙනස් වෙන්නේ නැහැ. තන්තුවේ දිග වෙනස් වුණාම තමයි කාලය වෙනස් වෙන්නේ. මොකද මේ L බලපාන්නේ T වලට. ඒක නිසා මේක ස්වායත්ත විචල්්‍ය අපිට ඕන විදිහට වෙනස් කරන්නේ L. ඒ අනුව වෙනස් වෙනවා කාලය. ඒ නිසා T වර්ගය දානවා. මේක දැන් වර්ගයක් ආපු නිසා කරන්න දෙයක් නැති නිසා ඒක එහෙමම වර්ගය දානවා y අක්ෂයට. L අක්ෂය L කියලා දාන්න x අක්ෂයට. ඒක සෙන්ටිමීටර වලින් මයින්නවා. තන්තුවේ දිග කාලය වර්ගෙනේ තියෙන්නේ තත්පර වර්ගෙටමයි. ඔහොම ගත්තම y සමාන mx ආකාරය ප්‍රස්ථාරයක් එන්නේ. ඒ කියන්නේ මූල ලක්ෂ්‍ය හරහා යන සරල රේඛීය ප්‍රස්ථාරයක් එන්නේ. ඒතකොට දිග බිඳු වෙන අවස්ථාව ගන්න බැරි නිසා මේ මූලිකම පොඩිම දිගක් සඳහා දිග මනින්න බෑ. ඒක නිසා තමයි මේ කඩේරකින් දාලා තියෙන ප්‍රස්ථාරය පටන් ගන්න වෙන්නේ යම් දිගකට පස්සේ. නැත්නම් කාලය මනින්න අමාරුයිනේ. එතනින් පස්සේ අපි දෝලන 5ක් හෝ 6ක් අරගෙන ඒකේ කාලයන් ලකුණු කරගෙන ඒ අනුව ප්‍රස්ථාරය ඇඳලා ඒකෙන් තමයි මේක ගන්න. ඒ අනුව මේ ප්‍රස්ථාරයේ අනුක්‍රමණය කියන්නේ 4යි වර්ගය බෙදීම G කියන එක තමයි සමාන වෙන්නේ. එහෙනම් අනුක්‍රමණය හොයාගන්න ප්‍රස්ථාරයේ y කණ්ඩාංග වෙනස බෙදීම x කණ්ඩාංග වෙනසේ අනුක්‍රමණයෙන් මෙයාට අගයක් G වලට අගයක් හොයාගන්න පුළුවන්. ඒකෙන් තමයි අපි මේ පරීක්ෂණය මේ විදිහට කරන්නේ. ඔන්න ඔය ක්‍රමයට. හරි. right. එතකොට ඔයගලන්ට මම අවස්ථාවක් දෙන්නම් මුලින්ම මේකේ අවශ්‍ය තොරතුරු ටික ලියා ගන්න.
හරි ඔක්කොම ලියන්න එපා. අදාළ තොරතුරු ටික විතර වැදගත් ඒවා ටික විතරක් ලියන්න. Simple pendulum. The more ඉතින් අපි දන්නවා මේ සිම්පල් පෙන්ඩියුලම්. ඒ කියන්නේ සරල අනුවර්ති චලිතයක යෙදෙන වස්තුවක් තමයි මේ සරල වලම්බය කියලා කියන්නේ. ඒතර ඒකට හොඳම උදාහරණයක් තමයි මේ තියෙන්නේ. මොකද ඔන්චිලාවක් ගත්තම මේකත් සිම්පල් පෙන්ඩියුලම් එකක්. මේ තන්තුවක් තියෙනවා, ස්කන්ධයක් තියෙනවා. මේ නියත ලක්ෂයක් තියෙන්නේ හරියටම මෙයාගේ කෙලින් පහළ මේ හරහා තමයි මෙයා චලිත වෙන්නේ. එතකොට මේ ඔන්චිලාවක් පදින කොටත් යන්නේ සරල අවලම්බයක චලිතයක. motion is beautiful to witness and wonderful to understand. තවත් එකක් තමයි ඔයගලන් දැකලා තිනවා grandfather clock. මේ වගේ එකක මොකද වෙන්නේ? මේ තියෙන්නේ තන්තුව. මේ තියෙන්නේ ස්කන්ධය. ඒතකොට සරල අවලම්බයක් තමයි මේකෙත් අපි සලකන්නේ. මේ සරල අවලම්බයේ භාවිතයෙන් තමයි මේ ඔල්ලොස් වැඩ කරන්නේ. ඒත් මේකෙදිත් පාවිච්චි වෙනවා මේ සරල අවලම්බයේ මූලධර්මය. Materials required: අවශ්‍ය a small bob, cotton thread, meter scale, wooden blocks, vernier calipers, stand with a clamp, stopwatch. එතන මේකට අවශ්‍ය ද්‍රව්‍ය විදියට අපි කලින් කතා කළා වගේ ස්කන්ධයක් ඕනේ. ඒ වගේම තන්තුවක් ඕනේ. ඒ වගේම අපිට වර්නියර් කැලිපරයක් ඕනේ. මේක ප්‍රමාණය මැනගන්න. මීටර් රූලක් ඕනේ. ඒ වගේම වුඩන් බ්ලොක්. මේ වගේ ලී ඝන දෙකක් ඕනේ. ඝනක දෙකක්. කුට්ටි දෙකක්. ඒ වගේම ස්ටොප් වොච් එකක් ඕනේ. ඒ වගේම ආධාරකයක් ඕනේ. මේ ටික සවි කරගන්න. ඔන්න ඔය ටික තමයි අවශ්‍ය දේවල් ටික මේ පරීක්ෂණය කරනකොට. Let's measure the diameter of the bob. There are two methods to find the diameter. අපි මුලින්ම කරන්නේ මෙයාගේ විස්කම්බය හොයාගන්න එක. මොකද හරියටම දිග මනිනකොට L කියලා දාන්නේ අපි තන්තුවේ දිගනේ. තන්තුවේ දිග කිව්වට සරලවලම්බේ මේ ගෝලයේ කේන්ද්‍රයට තියෙන දුර තමයි සරලවලම්බේ දිග විදිහට අපි දාන්න ඕනේ හරිනම්. එහෙනම් මේ ගෝලයේ අරයත් ඕන වෙනවා. ඒක නිසා විස්කම්බය මැනලා ඒක දෙකෙන් බෙදලා ඒන දුරට තන්තුවේ දිග එකතු කරලා තමයි සම්පූර්ණ දිග හොයාගන්නේ. දැන් මුලින්ම කරන්න හදන්නේ අපි මෙයාගේ විස්කම්බය හොයලා ඒකෙන් අරය හොයාගන්න ගන්න කොහොමද කියලා බලන්න. Place the bob between two wooden blocks. ඒකට තමයි අපි මේ ලී කුට්ටි දෙක පාවිච්චි කරන්නේ. ලී කුට්ටි දෙක අතර තියෙනවා මේ ස්කන්ධය. තියලා ඉවරලා මෙයාගේ විස්කම්බය මනින්න පුළුවන්. Use the scale and measure its diameter. පේනවනේ මෙතන දෙනවා මිලිමීටර් 20ක්. එහෙනම් අරය කියන්නේ මිලිමීටර් 10යි. ඔය වගේ මනින්න පුළුවන්. Alternatively, නමුත් ඒකේ නිවැරදිතාවය අඩු නිසා වඩා නිවැරදිව මනින්න අපිට පුළුවන් වර්නියර් කැලිපර් එකක් ඕනනම් පාවිතා කරන්න. we can use vernier calipers to measure the diameter of the bob. එතකොට පේනවා ඒකේ පාඨාංකය වඩා නිවැරදිව මනින්න පුළුවන්. එතකොට තේන්නේ 20ක්. මේකේ හරියටම සම්පාත වෙන බවක් තමයි පේන්නේ. නිසා 20ක් 20.1ක් වගේ කියලා වගේ ගන්න පුළුවන්. Consider a rigid support and hang an ideal string. Ideal string means no mass, no weight, no inertia, no tension, perfectly inelastic. එතකොට මේකේ අපි ගන්න පොරොප්පයක් ගන්නවා කියලා කිව්වේ. මේ කොටස තමයි මේ තියෙන්නේ. නිකම්ම මෙතන ගැට ගැහුවොත් එimhe හරියටම මේ දෝලනයේ යෙදෙන ලක්ෂ්‍ය හොයාගන්න බැරි වෙනවා. හැබැයි මේකක් තුළින් යවුවට පස්සේ මේ මෙතන තියෙන සිදුර ඊටාම කුඩා නිසා හරියටම මෙන්න මේ ලක්ෂ්‍ය හරහා තමයි මෙයා සරල අනුවර්ති චලිතකයේ දෙන්නේ. ඒක නිසා නිශ්චිතවම මෙතන ඉඳන් දුර තමයි අපි හොයන්නේ. ඒ වගේම මේකට ගන්න තන්තුව පර්ෆෙක්ට් එකක් වෙන්න ඕනේ. ඒ කියන්නේ මේක මේ අපි ගන්න පරීක්ෂණයේ තොරතුරු වලට බාධාවක් නොවන එකක් වෙන්න ඕනේ. ඒකට ඇදෙන්නේ නැති තන්තුවක් වෙන්න ඕනේ. බර අඩු එකක් වෙන්න ඕනේ. ඒ කියන්නේ බර නොසලකේ තරම් කුඩා වෙන්න ඕනේ. ඒ වගේම මෙයාගේ තියෙන අවස්ථිත ගූර්ණය ශුන්‍ය වෙන්න ඕනේ. ඔය වගේ තියෙන ලක්ෂණ සහිත තන්තුවක් තමයි මේ පරීක්ෂණ වඩා සුදුසු වෙන්නේ. වඩාත් නිවැරදි අගයක් ලබා ගැනීම සඳහා. එතකොට මේ ටිකම ආධාරකයේ සම්බන්ධ කරලා තියෙනවා. තන්තුව අරගෙන ඒකේ කෙලවරේ ස්කන්ධය ගැට ගහලා අනිත් කෙලවර පොරොප්පයට සම්බන්ධ කරලා මේ සෙට් එකම ආධාරකයට සම්බන්ධ කරලා තිනවා මේ වගේ. Measure the length of the string, starting from the top to the middle of the bob. එතකොට මොකද්ද මේ කරන්නේ?
උඩම තියෙනවා බිඳුවේ සලකුණ මීටර රෝලේ. හරියටම පොරොප්පේ උඩ කෙළවරේ. ඔබ දකින්න ඇති උඩම කෙළවරේ තමයි මේ පහළ කෙළවරේ තමයි තිබ්බේ. පොරොප්පේ. ඒ කියන්නේ නූලේ ඉහළම කෙළවරේ. පොරොප්පයත් එක්ක සම්බන්ධ වෙලා තියෙනවා. එතන ඉඳන් මෙතනට දුර හොයනකොට අපි මේකේ හරියටම ගන්න ඕනේ මෙයා. එක්කෝ අපිට ක්‍රම දෙකක් තියෙනවා. එකක් මෙතනට වෙනකන් මේ තන්තුවේ දිග විතරක් අරගෙන ඒකට අර ආපු අර එකතු කරන්න පුළුවන්. මොකද හරියටම ගෝලයක මීටර රූලයකින් මේ ප්‍රමාණය මනින්න බෑනේ. එහෙම නැත්නම් ආසන වශයෙන් මේකේ කේන්ද්‍රය මේ ගානයි කියලා හිතාගෙන මේකේ ප්‍රමාණය මනින්න පුළුවන්. එහෙම ගත්තොත් මේකේ ඉන්නේ මිලිමීටර් 500ක්. සෙන්ටිමීටර් 50ක් නෙවිලා තියෙන්නේ. මිලිමීටර් 500ක් වගේ ආසන ගණනක් තමයි එන්නේ. ඉතින් වඩා සුදුසු ක්‍රමය තමයි තන්තුවේ දිග හොයලා ඒකට අරය එකතු කරගන්න එක. Displace the small bob from equilibrium and let it oscillate. It oscillates as හරියටම මෙයා සිරස්ව පහළට එන විදිහට තියලා ඊට පස්සේ තමයි අපි මෙයාව සරලානුවර්තී චලිතයක යවන්න හදන්නේ. simple pendulum. ඒකෙදී පේනව නේද ලොකු විස්ථාපනයක් අපි දෙන්නේ නැහැ. කුඩා විස්ථාපනයක් තමයි දෙන්නේ. විස්ථාපනයේ වැඩි වෙන්න දෝෂ සහිත බව වැඩි වෙනවා. මොකද සුළඟේ බාධාව මේ වාතාංශ සමග ගැටෙනවා. ඒවෙන් ඇති වෙන බලයන් ඔය එකක්වත් අපි සලකන්නේ නැතුව ආසන්න වශයෙන් තමයි මේ සියලු දේවල් ගණනය කිරීම කරන්නේ. නිසා ගොඩක් තියෙනවා මේකේ උපකල්පන. ඒ උපකල්පන වලට අදාළව වෙන්න නම් සාර්ථක උත්තරයක් ගන්න නම් අපි මේ පරීක්ෂණයේ ප්‍රතිඵලය මොකද වෙන්න ඕනේ? පුළුවන් තරම් මේ දෝලනය අවම මට්ටමකින් කරන්න ඕනේ. මතක ඇති මේකේ සමීකරණය ගොඩනගනකොට අපි ගත්ත තීටා රේඩියන් එක සමානයි sin theta tan theta කියන උපකල්පනය පාවිච්චි කරලා තමයි ගත්තේ. ඒකෙදි ගන්නවා theta කියන මේ කෝණය සාමාන්‍යයෙන් අංශක 10 උඩරිම අංශක 15ට වඩා වැඩි වෙන්නේ නැහැ කියලා. ඊට වඩා අඩු ඒවා සඳහා තමයි ওই ටික සමානයි කරන්න පුළුවන්. ඒක නිසා මේක වැඩි කරා කියන්නේ අර සමීකරණයත් භාවිතා කරන්න බැරි වෙනවා. Let's study the motion of the simple pendulum. එතන මෙයාගේ කේන්ද්‍රයේ ගමන් කරන මාර්ගය ගත්තොත් එහෙම මෙන්න මේ නිශ්චිත පිහිටුමේ ඉඳන් මේ සිරස්ව ගත්තොත් නිශ්චිත පිහිටුමේ ඉඳන් උඩ පල්ලෙහාට කුඩා දෝලනයක් ඇති වෙනවා. ඒ වගේම මේක තිරස් දෝලනයකුත් ඇති වෙනවා. තිරස් සහ සිරස් දෝලන දෙකක් ඇති වෙනවා මෙයාගේ කේන්ද්‍රයේ. Switch on the stopwatch and measure the time taken for 20 oscillations. මෙතනදී අපි මේ පරීක්ෂණ නිවැරදිව කරන්න මෙයාගේ පහළම ලක්ෂයේදී යොමුවක් තියන්න ඕනේ. මතක ඇති අර අපි කලින් ප්‍රැක්ටිකල් එක ගැන කතා කරනකොට කිව්වා යොමුවක් ඕන වෙනවා කියලා. නැත්නම් නිවේශන කූරක් ඕන වෙනවා කියලා. නිවේශන කූරක් කියන්නේ කූරක් ගහපු ලී ආධාරකයක්. මේ වගේ ආධාරකයක් අරගෙන ඒකට කූරක් ගහලා දෙනවා. ඒ නිවේශන කූර මේකේ හරිම මැද මෙයා ගෑවි නොගෑවි වෙන මට්ටමට මේ යටින් තියෙනවා. හරියටම මේ ආධාරකයේ කෙලි. ඒ කියන්නේ මෙයා සිරස්ව තියෙන වෙලාවේදී සරල අවලම්බේ සිරස්ව තියෙන වෙලාවේදී ඒක කෙලින් තමයි තියන්නේ. තන්තුවත් එක්කම සිරස් රේඛාවේ තියෙන විදියට. එහෙම තියලා කරන්නේ අපි මෙයාව මේ ස්ටොප් වොච් එක ඔන් කරන වෙලාව, කාලය ආරම්භ කරන වෙලාව සහ අවසාන වෙලාව හරියටම නිශ්චය කරගන්න. එතකොට මේ යටම තිබ්බම හරියටම මෙයා පැත්තකින් ඇදලා අතරින වෙලාවේදී අපි මුලින්ම 3 2 1 0 කියලා ගණන් කරනකොට 0 වලදී තමයි බිඳුවේදී තමයි මේ ස්ටොප් වොච් එක ඔන් කරන්නේ. 3 2 1 කියලා රිවර්ස් ඕඩර් එකකට ගණන් කරලා අපි ආපහු ෆෝර්වර්ඩ් වෙනවා 1 2 3 කියලා. ඔහම සාමාන්‍යයෙන් දෝලන 20ක්වත් මේකට ගන්න ඕනේ. දෝලන 20කට විතර කාලය බලනවා. කාලය බලලා ඒක 20ෙන් බෙදලා තමයි දෝලන කාලය බලන්නේ. එහෙම තමයි සාමාන්‍යයෙන් කරන්නේ. එතන මේ යොමුව පහළම ලක්ෂයේ තියන්න හේතුව තමයි මේ පහළම තමයි වැඩිම වේගය මෙයාට තියෙන්නේ. එතකොට මෙයා පොඩ්ඩක් යන්න ගිහිල්ලා කාලය අපි ස්ටොප් වොච් එක ඔන් කරත් ලොකු දෝෂයක් එන්නේ නැහැ. හැබැයි හිමින් යන වෙලාවේදී ස්ටොප් වොච් එක ඔන් කරන්න චුට්ටක් එහාට යන වෙලාවේදී අපි කරොත් එහෙම ඒකේ ටයිම් එක වැඩි ප්‍රමාණයක් යන නිසා දෝෂය වැඩි වෙනවා. සහ මේ පැත්තකින් තිබ්බොත් එහෙම ටික වෙලාවක් යනකොට මේ සරලවලම්බේ මෙතනට එන්නේ නැහැ. එන්න දෝලන පරිමන්දනය වෙනවා, ලං වෙනවා. ඒක නිසා මොකද වෙන්නේ? අපිට මනින්න බැරි වෙනවා. ඒක නිසා තමයි හරිම මැද යටම ලක්ෂය, ඒ කියන්නේ ප්‍රවේගයේ වැඩිම ලක්ෂය මේක තියන්නේ. ඒතර යොමුවක් මොකටද? කාලය නිශ්චය කරගන්න. ස්ටොප් වොච් එක ඔන් කරන්න, ඕෆ් කරන්න. ගත මේ අදාළ කාලය හොයාගන්න, හරියටම හොයාගන්න තමයි අපි නිවේශන කුර නැත්තම් යොමුව යොදා ගන්න. ඒතර මේකට අපි සිංහලෙන් කියන්නේ ස්ටොප් වොච් එක විරාම ගටිකාව. ඒතර විරාම ගටිකාව සඳහා තමයි මේ නිවේශන කූරේ කතන්දරේ තෝරන වෙන්නේ. ඔන්න ඔහොම තමයි ඒතර ප්‍රැක්ටිකල් එක කරන්නේ. අනිත් එක තමයි අපි සාමාන්‍ය මේ දෝලනය එක දෝලනයක් විතරක් හොයන්නේ නැහැ. දෝලන කීපයකට, ඒ කියන්නේ දෝලන 20කටවත් කාලයම ඉනවා.
ඒකට හේතුව තමයි එතකොට දෝෂය අවම වෙනවා. එතකොට අපි හිතමු තප්පරයක දෝෂයක් ඇති වුණොත් එහෙම ඔක්කොමඩම මේකේ ඇති වෙන්න පුළුවන් දෝෂය ආරම්භයේදී සහ අවසානයේදී විතරයි. ස්ටොප් වච් එක ඔන් කරන වෙලාවේදී ඕෆ් කරන වෙලාවේදී විතරයි. ඒ දෝෂය අපි හිතමු තප්පරයයි කියලා. නමුත් දෝලන 20කට කාලය ගත්තොත් එහෙම ඒක බෙදනවා 20ෙන්. 20ෙන් බෙදුවම එකකට සිදුවන දෝෂය තප්පරයේ බෙදීම 20ක් වෙනවා. එතකොට ඒකේ එන දෝෂය ඊටාම කුඩා වෙනවා. එතකොට වඩා සාර්ථක උත්තරයක් අපිට ගන්න පුළුවන්. අනිත් එක තමයි 3 2 1 කියලා. 3ෙන් පටන් අරන් රිවර්ස් ඕඩර් ඇවිල්ලා බිඳුවේදී තමයි අපි ස්ටොප් වච් එක ඔන් කරන්නේ. ඒකට හේතුව තමයි අපි එතකොට මේකට අනුගත වෙනවා. ඒතර අපි දන්නවා මේ වෙලාවේදී තමයි හරියටම මේ යොමු හරහා යන්නේ මෙයා. එතකොට ඒකට හුරු වෙලා තමයි ස්ටොප් වච් එක ඔන් කරන්නේ අපි. ඒතර එකපාරම ස්ටොප් වච් එක ඔන් කරනවට වඩා ඒ ගැන අවබෝධයක් අරගෙන ඒ රිද්මයට අපි එකතු වුණාට පස්සේ ස්ටොප් වච් එක ඔන් කරනකොට වඩා නිවැරදි උත්තරයක් ගන්න පුළුවන්. Now, find out the time period of oscillation. එතකොට මේ සරල අනුවර්තී චලිතයේ දෙන වස්තුවක මේ යන විදිය සරල අවලම්බේ. ඒ වගේම මේ පෙන්ඩියුලම් එකේ height එක උස වෙනස් වෙන විදිය. ඒ වගේම මේ velocity ප්‍රවේගය වෙනස් වෙන විදිය. අපි දන්නවා මෙයාගේ ප්‍රවේගය මේ කෙළවරදී බිඳුවක් වෙනවා. මේ ප්‍රවේගය බිඳුව වෙන අවස්ථාව. ඒ වගේම මැදදී ප්‍රවේගය උපරිමයි. මේ උපරිම වෙන අවස්ථාව. ඒක ප්ලස් මයිනස් වෙනවා. එක පැත්තකට ප්‍රවේගය දැන් මෙතනින් මෙහාට යනකොට මේ පැත්තට ප්‍රවේගය තියෙනවා. මෙතනින් මෙහාට යනකොට මෙහෙට ප්‍රවේගය තියෙනවා. ඒතර velocity වෙනස් වෙන ආකාරය තමයි මේ ප්‍රස්ථාර වලින් තිබුණේ. T is equal to time for 20 oscillations by 20. එතකොට අපි දෝලන 20කට කාලය මෙන්න නම් ඒ ඔක්කොමඩම ගිය කාලෙත් 20ෙන් බෙදලා එකකට කාලය මැන ගන්නවා. එතකොට අපි පාවිච්චි කරපු ස්ටොප් වොච් එක සමහරවිට තප්පරෙන් 10න් එකක් මයින් එකක් වෙන්න පුළුවන්. හැබැයි මේක 20ෙන් බෙදෙන නිසා වඩා නිවැරදි උත්තරයක් එතකොට අපිට මේකේ ගන්න පුළුවන් දශම ස්ථාන දෙකකට. Time period of oscillation depends on the length of the string L and acceleration due to gravity G. T is equal to 2 pi into square root. එතකොට අපි දන්නවා L සහ G තමයි මේකට රඳා පවතින කරුණු දෙක දෝලන කාලය සඳහා. එතකොට L කියන්නේ දිග, G කියන්නේ gravitational acceleration ගුරුත්වජ ත්වරණය. එතන මේ දෙකේ වර්ගමූලය මේක බෙදලා වර්ගමූලය අරගෙන 2.5 වලින් වැඩි කරාම T හොයන්න පුළුවන්. එතකොට මේකට අපිට මේ අගයන් හොයාගත්තට පස්සේ දල අදහසක් ගන්න දෝලන කාලය සඳහා දෝලන කාලයේ අගයෙන් G වලට දල අදහසක් ගන්න ආදේශ කරලා හදන්න පුළුවන්. නමුත් අපි සාමාන්‍යයෙන් ප්‍රැක්ටිකල් එකකදී මේක අගයක් ආදේශ කරලා හොයන්නේ නැහැ. හේතුව මේ අපි ආදේශ කරන අගය වැරදුනොත් ඔක්කොම ඉවරයි. ඒක නිසා අපි කරන්නේ දත්ත රාශියක් අරගෙන ඒ රාශියෙන් ප්‍රස්ථාරයක් කරලා ප්‍රස්ථාරය භාවිත කරලා තමයි ගුරුත්ව ධර්ණය හොයන්නේ. ඒක තමයි වඩාත්ම සාර්ථකයි. Of L by G. The acceleration due to gravity can be calculated from the equation G is equal to 4 pi square into L by T square. Acceleration due to gravity changes from place to place. Acceleration due to gravity on Moon is 1/6 of that in Earth. එතකොට තනින් තැනට මේ acceleration of gravity ගුරුත්වාකර්ෂණ ත්වරණය වෙනස් වෙනවා. ඒ කියන්නේ ඒක ඇද ගැනීමේ බලයක්නේ. දැන් පොළව ගත්තොත් පොළවේ ස්කන්ධයේ හඳේ ස්කන්ධයට වඩා ගොඩක් වැඩි. ඒක නිසා පොළවේ ඇද ගැනීම බලයට වඩා හඳේ ඇද ගැනීමේ බලය අඩුයි. පොළවේ ඇද ගැනීමේ බලය 9.8යි. ගුරුත්ව ත්වරණයක් විතර ගත්තොත්. එතන මෙච්චර ත්වරණයකින් තමයි මෙයා ඇදගන්නේ. ඒ වගේම තමයි හඳේදී ඒකෙන් 6න් 1යි ඇදෙන්නේ. ඒතකොට හඳේදී සැහැල්ලුවක් දැනෙනවා හඳට ගිය කෙනෙක්ට තමන්ගේ බරෙන් 6න් 1යි දැනෙන්නේ. මොකද ඇදෙන බලය 6න් 1ක් වෙනවා ගුරුත්ව ත්වරණය වගේ. එතකොට ඒකේ ස්කන්ධය මත තමයි ඒක රඳා පවතින්නේ. යම් වස්තුවකට ඇද ගැනීමේ බලය.